තමන් අනුන්ගේ දෙයක් කඩා වැඩා නැත්තම්, අනුන්ට ගින්දර දීලා නැත්තම් ඒක එහෙම්ම තියෙනවා. නිසා අනුන්ට ගින්දර දෙන ජීවනෝපායක් හදාගන්න එපා දුවේ පුතේ. ඒ නිසා ඔය ෆෝන් වලින් එක එක්කෙනා බයිට් කරන ඒවා, එක එක උන් ගරා ගන්න ඒවා. දැන් උඹලගේ වචනම හදාගෙන තියෙනවනේ අරකගේ දත් ගලවන්න ඕන. ඔය දත් ගැලවීම. ඔව් බොහෝ කාලයක් අයහපත වෙනස පවතිනවා. අවුරුදු 15ක පුතෙක් ඇවිල්ලා කිව්වා එයාගේ අම්මයි තාත්තයි පවුන් ගානක වටිනා ධර්මචක්‍රයක්, ලොකු ධර්මචක්‍රයක් හදලා එයාගේ කරට, මං හිතන්නේ උපන් දින තෑග්ගක් කියලා පුතේ මේ ගෙදර ආවම දාගන්න, ඉස්කෝලේ යනකොට දාගන්න එපා කියලා. එයා දාන්නේ නෑ ඒක මේ ඉස්කෝලේට. දවසක් හදිසියේ කොල්ලා යද්දින් අමතක වෙලා. කරේ දාගෙන ගියා. ඒතර මෙයා ටොයිලට් එකට යද්දින් තමයි මතක් වුණේ මේක තියෙනවා කියලා ඉස්කෝලේ. එතකොට ඉස්කෝලේ ටොයිලට් එක ගාවදී මේක මෙයා ගලවගෙන එහෙම සාක්කුවේ දැම්මා. මෙයාට හුරු නෑ. මේ අර දාගෙන හිටපු නූල සාක්කුව ඇතුළට ගියා. පවුන් මේ මං හිතන්නේ පවුන් 10ක් විතර මේ ධර්මචක්‍රේ. ඒ ධර්මචක්‍රේ එළියට ආවා. බරට බිමට වැටුණා. මෙයාට ගානක් නෑ, ටොයිලට් එකට ගියා. එතන හවස මෙයා ගෙදර ඇවිල්ලා කල්පනා කරනකොට ඉස්කෝලේ වැටුණා. අම්මලාට කිව්වා. අම්මලා කිව්වා ඉතින් දැන් මොනවා කරන්නද? කමක් නෑ අපි හිත හදාගමු. පහුවදා මෙයා ඉස්කෝලේ ඇවිල්ලා ටොයිලට් එකට ගාවට යනකොට අර ඒ වැටිච්ච තැනම ඒ විදිහටම තියෙනවා. තමන් අනුන්ගේ දෙයක් කඩා වැඩාගෙන නැත්තම්, අනුන්ට ගින්දර දීලා නැත්තම් ඒක එහෙම්ම තියෙනවා.